සුබ දවසක් මගේ යාළුවෝ ඔක්කොන්ටම. අද මම ඔයාලට අරගෙන ආවේ අති සුපිරියක්. ඔයාලා හිතුවේ WR එකක් කියලා නේද? නෑ, මේක DTM 150ක්. දන්න අය දන්නවා මේකේ තියෙන ගැම්ම. යාළුවනේ මේක තියෙන්නේ ගාල්ලේ උඩුගම. බයික් එක ඉතින් සුපිරියටම තියෙනවා. අරගෙන ගැරේජ් ගන්න රස්තියාදු වෙන්න දෙයක් නෑ. අද කාලේ ජපන් බයික් එකක් ගන්න ලක්ෂ 15ක් 20ක් යනවා. ඉතින් ඒ පෙනුමට ගැම්මට පදින්න ගන්න කොල්ලෙකුට මේ බයික් එක ගන්නවා නම් මිල වෙන්නේ ලක්ෂ 3.35ක් විතරයි. ලයිට් වල ඉඳන් මීටර් වලට එනකන් සියල්ලම සුපිරියටම වැඩ කරනවා. චේන් ස්පොකට් හොඳටම තියෙනවා. ඉදිරියේ සහ පිටුපස ටයර් හොඳටම තියෙනවා. ගන්න කෙනෙකුට වැඩි කාලයක් පදින්නත් පුළුවන්. ඉතින් යාළුවනේ සියලුම විස්තර මේ රූපයේ සඳහන් කරලා තියෙනවා. මේ අවස්ථාව මගහරව ගන්න එපා. මේ වගේ වටිනා වීඩියෝ ඔබ ළඟට ගෙන්වා ගන්න SL සල්ලිකාරයෝ YouTube channel එක subscribe කරලා bell icon එක ක්ලික් කරලා තියාගන්න. හැමෝටම සුබ දවසක්.